ආයිබෝවන් ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබ්බා බර වැඩි කරගන්නේ කොහොමද කියලා. ඉතින් මං හිතුවා බොහොම ලේසියෙන් නිවැරදිව බර වැඩි කරගන්න පුළුවන් සරල ක්‍රම 20ක් ඔයාලට අරගෙන එන්න. අපේ බර උසේ වර්ගයෙන් බෙදුවට පස්සේ ලැබෙන අගය. එහෙම නැත්නම් BMI එක 18.5ට වැඩිය අඩු අගයක් ගන්නවා නම් දල වශයෙන් ඔයාලගේ බර ප්‍රශස්ත මට්ටමට වඩා අඩුයි කියලා කියන්න පුළුවන්. බර අඩු වෙන්න මේ හේතු එකක් හෝ කිහිපයක් බලපානව වෙන්න පුළුවන්. ඔයාලගේ ජානවලට අනුව ඇඟේ ප්‍රමාණය තීරණය වෙනවා. මේක සාමාන්‍ය තත්ත්වයක්. ඔයාලගේ පරිවෘත්තීය වේගය ගොඩක් වැඩි නම් වැඩිපුර බ්‍රවුන් ෆැට් කියන සංඝටකයේ තියෙනවා නම් කන කෑම ඉතා වේගයෙන් දහනය වෙනවා. ඇඟේ තැම්පත් වෙනවා අඩුයි. ඒ හින්දා කෙට්ටු වෙන්න පුළුවන්. මේ වගේ අය ගොඩක් නිරෝගී. ඔයාලා කන පෝෂක පදාර්ථ ප්‍රමාණය ඇඟේ අවශ්‍යතාවයට වැඩිය අඩු නම් එහෙම නැත්නම් ඒ වගේ ගුණාත්මක බව අඩු නම් බර අඩු වෙනවා. මේ වගේ ලෙඩ රෝග වලට ඇඟ කෙට්ටු වෙනවා. ඔයාලගේ බර අසාමාන්‍ය විදිහට කිසිම හේතුවක් නැතුව එකපාර අඩු වෙන්න ගත්තොත් වහාම වෛද්‍යවරයෙක් මුණ ගැසිලා නිසි පරීක්ෂාවට ලක් වෙන එක ඊටාම වැදගත්. අපි දැන් බලමු මේ ක්‍රම මොනවද කියලා. කෑම වේල් ගාන වැඩි කරන්න. ප්‍රධාන ආහාර වේල් 3ට අමතරව කෙටි ආහාර වේල් 3ක් එකතු කරලා දවසට කෑම වේල් 5ක් 6ක් වගේ ගන්න. පැය 2-3කට සැරයක් මොනවා හරි කන්න. මතක් වෙන්න එලාම් එකක් තියාගන්න. එතකොට එක දවසක් ඇතුළත ඔයාලට වැඩි කැලරි ප්‍රමාණයක් ඇඟට ලැබෙනවා. හැබැයි රෑ කෑම ගත්තට පස්සේ උදේ කෑම ගන්නකම් අඩුම වශයෙන් පැය 12ක්වත් ඔයාලගේ ආහාර ජීර්ණ පද්ධතිය සම්පූර්ණ විවේකයෙන් තියන්න. ඒ වෙලාව ඇතුළත මොනවත් කන්න යන්න එපා. කැලරි අධික කෑම බීම එනර්ජි ඩෙන්ස් ෆුඩ් වැඩිපුර ආහාරයට ගන්න. මේ වගේ කෑම පොඩි ප්‍රමාණයක ලොකු කැලරි ප්‍රමාණයක් තියෙනවා. කඩල, මුං ඇට, රතුහල් වගේ ධාන්‍ය වර්ග, රටකජු, කජු, ආමන්ඩ් වගේ ඇට වර්ග, පීනට් බටර්, සම්පූර්ණ යොදේ සහිත කිරි, කර්ඩ්, යෝගට්, චීස් වගේ දේවල්, වියලි මිදි, රටඉදි, ප්‍රූන්ස්, ඔලිව් ඔයිල්, ඇවෝකාඩෝ ඔයිල් වගේ සෞඛ්‍යයට හිතකර තෙල් වර්ග, අලිගැට පේර, චිකන් වගේ මේද රහිත මස් වර්ග, අල බතල මේ කෑම වලට උදාහරණ. කජු, ආමන්ඩ් වගේ ඇට වර්ග රෑ එළි වෙනකම් වතුරේ පොඟවලා කන්න. එතකොට දිරවන්න ලේසියි. ටිකක් ලොකු පිඟානක කෑම කන්න. පෝෂන් සයිස් එක වැඩි කරන්න. විශේෂයෙන්ම මම කලින් කිව්ව කැලරි වැඩි ආහාර ප්‍රමාණය වැඩි කරන්න. අධිකව කෘත්‍රිමව සකස් කරන ලද අජීවී සෞඛ්‍යයට ඉතාම හානිකර කෑම බීම වලින් හැකිතාක් දුරට ඉවත් වෙන්න. මේ වගේ කෑමවල කැලරි ගොඩක් තිබුණට මේ කෑම වලින් අපි බොහොම ඉක්මනට ලෙඩ වෙනවා. ආයු කාලය අඩු වෙනවා. අනිත් දේ තමයි කාලයත් සමග මේ කෑම නිසා ආහාර මාර්ගය ලෙඩ වෙනවා. ආබාධිත බවට පත් වෙනවා. එතකොට ආහාර දිරවීම පෝෂක පදාර්ථ ඇඟට උරා ගන්න එක අඩපණ වෙනවා. ගහක මුල සවුතු වුණොත් අපි කොච්චර වතුර පොහොර දැම්මත් ඒව ගහට උරා ගන්න බැරුව යනවා නේද? ගහ හොඳට වර්ධනය වෙන්නේ නැහැ නේද? අපේ ජීර්ණ පද්ධතිය ගහක මුලක් වගේ. අපේ ඇඟට ඕන ඔක්කොම පෝෂණය උරා ගන්න මෙතනින්. අපේ බර වැඩි වෙන්න නම් ජීර්ණ පද්ධතිය නිරෝගීව තියෙන එක ඉතාම වැදගත්. හැකි සෑම විටම සෞඛ්‍යයට හිතකර පරිපූර්ණ පෝෂණීය බවෙන් අනූන ජීවී ආහාර කෑමට ගන්න උනන්දු වෙන්න. සමබර ආහාර වේලක් ගන්න. මේ කෑම වලින් ආහාර ජීර්ණ පද්ධතිය නිරෝගී වෙනවා, කාර්යක්ෂම වෙනවා. ඒ හින්දා ආහාර ජීර්ණය වගේම පෝෂක පදාර්ථ ඇඟට උරා ගන්න එක ඉතාම හොඳින් සිද්ධ වෙනවා. ලේසියෙන් බර වැඩි වෙනවා. ප්‍රෝටීන් බහුල කෑම වැඩි කරන්න. ප්‍රෝටීන් මාංශ පේශී වර්ධනයට උදව් වෙනවා. ඇඟට හොඳ හැඩයක් ලැබෙනවා. කුකුල් මස්, මාළු, කරවල, හතු වර්ග, ටෝෆු, සෝයා මීඩ් වගේ කෑම, කඩල, කව්පි, මුං ඇට වගේ ධාන්‍ය වර්ග, පිත්තර, සුදු මදය, ප්‍රෝටීන් අධික කෑම වලට උදාහරණ කිහිපයක්. ක්‍රියාශීලී බව අඩු නම් දවසකට බර කිලෝ 1කට ප්‍රෝටීන් ග්‍රෑම් 0.8 සිට 1.8 දක්වාත්. ක්‍රියාශීලී නම් බර කිලෝග්‍රෑම් 1කට ප්‍රෝටීන් ග්‍රෑම් 1.8 සිට 2 දක්වාත් අවශ්‍යයි. මීටත් වැඩිය ප්‍රෝටීන් ප්‍රමාණය වැඩි කරන්න යන එක සෞඛ්‍යයට අහිතකර වෙන්න පුළුවන්. සෞඛ්‍යයට හිතකර මේද සහිත කෑම ප්‍රමාණය වැඩි කරන්න. අලිගැට පේර, රටකජු වගේ ඇට වර්ග, සීඩ්ස් වර්ග, ඇවෝකාඩෝ ඔයිල්, ඔලිව් ඔයිල්, සූර්යකාන්ත තෙල්, සැමන් වගේ මාළු වර්ග මේවට උදාහරණ. කෑම කද්දී කැලරි වැඩිපුර තියෙන ප්‍රෝටීන සහ මේදය බහුල කෑම වර්ග මුලින් කන්න. ඊට පස්සේ එළවලු, පළතුරු වගේ කෑම කන්න. මොකද මේ එළවලු, පළතුරු වගේ කෑමවල කෙඳි බහුලව තියෙනවා. ඒක හින්දා ඉක්මනට බඩ පිරෙනවා. වැඩිය කන්න බැරි වෙනවා.
එළවලු පළතුරු වගේ කෑම වර්ගවල ප්‍රමාණය ගොඩක් වැඩි කරන්න යන්න එපා. සතියට දවස් 3ක් විතර විනාඩි 20ක වගේ කාලයක් බර එසවීම වගේ මාංශපේශී වර්ධනය කරන ව්‍යායාම strength training exercises වල නිරත වෙන්න. යෝග ව්‍යායාම කරන්න. මේ වගේ exercises ගෙදරදී වුණත් ලේසියෙන්ම කරන්න පුළුවන්. මේකෙන් වැඩ 3ක් වෙනවා. ව්‍යායාම හරහා කෑම රුචිය appetite එක වැඩි වෙනවා. ජීර්ණ පද්ධතිය නිරෝගී වෙනවා. ඒ හින්දා ආහාර ඇඟට උරා ගන්න එක හොඳින් සිද්ධ වෙනවා. මාංශපේශී වර්ධනය වෙන නිසා බර ඉක්මනට වැඩි වෙනවා. ඇඟට හොඳ හැඩයක් ලැබෙනවා. අනවශ්‍ය තැම්පත් මේදය ඉවත් වෙනවා. උදේ නැගිට ගමන් හිස් බඩට තේ එකක් බොන්න යන්න එපා. මේකෙන් බඩගින්න සම්පූර්ණයෙන්ම වගේ නැති වෙනවා. ඒ වෙනුවට වතුර ටිකක් වෙලා ටිකක් වෙලා ඉන්න. හොඳට බඩගිනි වුණාම උදේට හොඳ පරිපූර්ණ කෑම වේලක් ගන්න. ඒ වගේම කන්න කලින් වතුර, පාන වර්ග බොන්න යන්න එපා. එතකොට බඩගින්න නැතුව යනවා. වැඩිය කන්න බැරි වෙනවා. කෑම වේල් අතරට තේ කෝපි වගේ දේවල් වෙනුවට කැලරි ප්‍රමාණය අධික ස්මූදීස්, මිල්ක් ෂේක්ස් වගේ පාන වර්ග බොන්න. එළවලු පළතුරු යුෂවලට ප්‍රෝටීන් පවුඩර්ස්, නට්ස්, සීඩ්ස්, සෝයි මිල්ක්, ආමන්ඩ් මිල්ක්, පොල් කිරි වගේ කිරි වර්ග දාලා හොඳ රසවත් පෝෂණීය පානයක්, නරිෂින් ඩ්‍රින්ක් එකක් හදලා බොන්න. සතියට එක දවසක් ඩීටොක්ස් ඩ්‍රින්ක් එකක්, විෂහරණ පානයක් බොන්න. මේ වගේ කැලරි නැති වුණාට ඇඟේ එකතු වෙලා තියෙන අපද්‍රව්‍ය වසවිස අයින් කරන්න මේවා උදව් වෙනවා. එතකොට ආහාර ජීර්ණය, පෝෂක පදාර්ථ අවශෝෂණය කාර්යක්ෂම වෙනවා. ස්නැක්ස් විදිහට, කෙටි ආහාර විදිහට කැලරි අධික, පෝෂක පදාර්ථ වැඩි කෑම ගන්න. උදාහරණ විදිහට සම්පූර්ණ යොදේ සහිත යෝගට්, චීස්, නට්ස් වර්ග, සීඩ්ස්, නට් බටර්ස්, සීඩ් බටර්ස්, රට ඉඳි, වියලි මිදි වගේ දේවල්. රාත්‍රී කෑමෙන් පස්සේ සම්පූර්ණ යොදය සහිත කිරි වීදුරුවක් බොන්න. මේකෙන් හොඳට ප්‍රෝටීන්, මේදය වගේම කැල්සියමුත් ලැබෙනවා. රාත්‍රියට හොඳ ගැඹුරු නිින්දක් ලබා ගන්න. කලින් නිින්දට යන්න. නිින්දට පැයකටවත් කලින් ෆෝන්ස්, ලැප්ටොප්ස්, ටීවී වගේ ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් වලින් අයින් වෙන්න. නිින්දට පෙර හවස් වරුව මනස සාමකාමීව නිරවුල්ව තියාගන්න. ශරීරය වර්ධනය වෙන්නේ, ගෙවුණු කොටස් යලි සකස් වෙන්නේ නිින්දදී. මේ නිින්ද මාංශපේශී හොඳින් වර්ධනය වෙන්න උදව් වෙනවා. ඒ හින්දා ගැඹුරු නිින්ද ඊටාම වැදගත්. කෑම හදද්දී කුළු බඩු වර්ග, ස්පයිසස් වර්ග හොඳින් දාන්න. මේකෙන් ජීර්ණ පද්ධතිය නිරෝගී වෙනවා. කෑම හොඳින් දිරවනවා. ඒ වගේම කෑම රසවත් වෙනවා. කෑම රුචිය වැඩි වෙනවා. මනස නිරවුල්ව සාමකාමීව තියාගන්න. අධික ආතතිය, අසහනය, මානසික පීඩනය, ડિප්‍රෙෂන්, විෂාදය වගේ දේවල් ඇඟ කෙට්ටු වෙන්න, වර්ධනය අඩපණ වෙන්න තදින්ම බලපානවා. ස්ට්‍රෙස් වුණාම ඇඟේ ක්‍රියාත්මක වෙන්නේ සිම්පැතටික් නර්වස් සිස්ටම් එක, අනුවේගී ස්නායු පද්ධතිය. එතකොට ජීර්ණ පද්ධතියේ ක්‍රියාකාරීත්වය ඇන හිටිනවා. කෑම දිරවීම, අවශෝෂණය ගොඩක් දුර්වල වෙනවා. මනස හොඳින් තියාගන්න යෝග, භාවනාව, කවුන්සලින් වගේ දේවල් ඊටාම හොඳයි. සිගරට්, ඇල්කොහොල් නතර කරන්න. ධූම්පානයෙන් පරිවෘත්ති වේගය වැඩි වෙනවා. ඇඟ කෙට්ටු වෙනවා. ඇපිටයිට් එක, ආහාර රුචිය අඩු වෙනවා. ඇල්කොහොල් නිසා ජීර්ණ පද්ධතිය දුර්වල වෙනවා. ગેස්ට්‍රයිටිස් වැඩි වෙනවා. බඩේ තුවාල හැදෙනවා. ආහාර ජීර්ණය, අවශෝෂණය දුර්වල වෙනවා. කෑම වලට අමතරව බර වැඩි කරන weight gain powders, protein powders වගේ දේවල් ගන්න පුළුවන්. හැබැයි මේ වගේ નિયમિત මාත්‍රාව ඉක්මවන්න යන්න එපා. මොකද මේ වගේ අමතර සීනි අඩංගුයි. ඒ වගේම අතුරු ප්‍රතිඵල තියෙන්න පුළුවන්. මේවා වෛද්‍යවරයෙකුගේ හෝ පෝෂණ වේදිකයෙකුගේ, ඩයටිෂියන් කෙනෙකුගේ උපදෙස් මත ලබා ගන්නවා නම් වඩාත් සුදුසුයි. බර වැඩි කරන එක ක්‍රමානුකූලව කරන්න. සතියකට සැරයක් බර මැනලා බලන්න. බර වැඩි වෙන විදිහ අනුව ඔයාලා ගන්න ආහාර සහ ව්‍යායාමවල ප්‍රමාණය වෙනස් කරන්න, ඇඩ්ජස්ට් කරන්න. බර ප්‍රශස්ත මට්ටමට ළඟා වුණාට පස්සේ ඒක ඒ මට්ටමින් පවත්වගෙන යන්න, මේන්ටේන් කරන්න උත්සාහ කරන්න. බර ඕනවට වැඩිය සෞඛ්‍යයට අහිතකර විදිහට වැඩි වෙන්න ඉඩ දෙන්න එපා. ස්ථූල භාවයට පත් වෙන්න ඉඩ දෙන්න එපා. ඔයාලට අවශ්‍ය නම් ඩයටිෂියන් කෙනෙක්, පෝෂණ වේදිකයෙක් මුණ ගැහිලා ඔයාලගේ ශරීරයට සුදුසුම ආකාරයට බර වැඩි කරන්න ගන්න ඕන කෑම වර්ග ගැන ඩයට් ප්ලෑන් එකක් ලබා ගන්න පුළුවන්. අවශ්‍ය උපදෙස් ලබා ගන්න පුළුවන්. ඔයාලා දන්න බර වැඩි කරන්න try කරන කවුරු හරි ඉන්නවා නම් මේ වීඩියෝ එක එයාලත් එක්ක share කරන්න. බර වැඩි කරගන්න ඔයාලට උදව් වෙච්ච tips මොන හරි තියෙනවා නම් අනිත් අයටත් දැනගන්න කමෙන්ට් කරන්න. ඔයාලට සුබ දවසක්.